ඔබට කාමරයක් ගන්න පුළුවන්ද? මට කාමරයක් ගන්න පුළුවන්ද? ඔහුට කාමරයක් ගන්න පුළුවන්ද? සමන්ට කාමරයක් ගන්න පුළුවන්ද? දැන් බලන්න දැන් මේ එකම වාක්‍යයට පොඩි වෙනස්කම් කරාම වාක්‍ය කීයක් අපිට හදාගන්න පුළුවන්ද කියලා. Can we have a room? Can I have a room? Can he have a room? Can someone have a room? ඔන්න ඔය වගේ පොඩි වෙනස්කම් කරලා තමයි ස්පෝකන් ඉංග්‍රීසි හදාගන්න පුළුවන් ලේසිම ක්‍රමය. ඔන්න ඉතින් අදත් මම ආවා ඔයාලට ලස්සන ඉංග්‍රීසි පාඩමක් අරගෙන හැමදාම ඔයාට ඕන වෙන ඉස්සරහට ඕනටත් වඩා ඕන වෙන ඉංග්‍රීසි ගැන වැදගත් පාඩම් මාලාවක් මම ගෙන එනවා. තාමත් ඔයා මාව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම දිගින් දිගට මගෙත් එක්ක රැඳිලා ඉන්න. මේ මන් දාන වීඩියෝ ඉවර වෙනකම්ම බලන්න. සෑම කිසිම දෙයක් ගන්න ඔයාට ඕනේ නැති කිසිම දෙයක් නැහැ. ඔක්කොම තියෙන වැදගත් දේවල්. සිංගල්ද ඩබල්ද? සිංගල් ලෝ ඩබල්? ඊට පස්සේ අපි කියනවා ඩබල් රූම් එකක් කියලා. ඩබල්. ඔව් ඔයාට ඩබල් රූම් එකක් ගන්න පුළුවන්. Yes, you can have a double room. හරි එතකොට රූම් එකේ ගාණ කීයද? All right. How about the charges of the room? ඔයාලට bathroom එක අල්ලලා තියෙන room එකක්ද ඕන? You need a room with an attached bathroom? අනිවාර්යෙන්ම. Definitely. AC එක්කද නැතුවද? with AC or non AC? AC room එකට වඩා කැමති. We prefer to an AC room. bathroom එක අල්ලලා තියෙන room එක රුපියල් 2000ක් වෙනවා. 2000 for a double room with attached bathroom. අපිට මේ කියන්න ඕන නම් 3000ක් වෙනවා කියලා මෙන්න මෙහෙම කියන්න ඕන. bathroom එක අල්ලලා තියෙන room එකක් රුපියල් 3000ක් වෙනවා. 3000 for a double room with attached bathroom. දැන් ඔයාලට තේරෙනව නේද මේ පොඩි වෙනස්කම් ටිකක් තමයි මම කරන්න ඕන වාක්‍ය වෙනස් විදිහට භාවිතා කරනවා නම්. හරි අපිට room එකක් දෙන්න. All right, get us a room. දැන් ඔයාට මේක room දෙකක් දෙන්න කියලා කියන්න ඕන නම් මෙන්න මෙහෙම කියන්න පුළුවන්. හරි අපිට room දෙකක් දෙන්න. All right, get us two rooms. ඔයාලා කොච්චර කාලයක් ඉන්නවද? How long are you going to stay here? රාත්‍රී දෙකක්. 2 nights. දැන් ඔයාලට මේකම කියන්න ඕන නම් රාත්‍රී 3ක් ඉන්නවා කියලා අපි මෙන්න මෙහෙමයි කියන්නේ. 3 nights. එහෙනම් මහත්තයෝ ඔයාලට රුපියල් 1000ක ඇඩ්වාන්ස් එකක් බඳින්න වෙනවා. Then mister, you have to pay 1000 rupees as an advance. දැන් ওই ගාන ඔයාලට වෙනස් කරලා කියන්න ඕන නම් මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. එහෙනම් මහත්තයා ඔයාට 1500ක ඇඩ්වාන්ස් එකක් බඳින්න වෙනවා. Then mister, you have to pay 1500 rupees as an advance. හරි මම බඳින්න. මෙන්න. All right. I will pay here. බොහොම ස්තුතියි. Thank you very much. එන්න මම ඔයාලට කාමරේ පෙන්නන්නම්. Come, I will show you the room. එන්න එයා ඔයාලට කාමරේ පෙන්නයි. බලන්න මම මේ වාක්‍ය වෙනස් කරලා කිව්ව හැටි. Come, he will show the room. හරි අපි යමු. Right, let's go. මේක තමයි මහත්තයෝ කාමරේ. බලන්න මේක හොඳද කියලා. This is the room, mister. See whether the room is okay. හොඳයි. අපි කැමති මේ room එකට. Okay, we like this room. දැන් ඔයාලට මේ වාක්‍ය වෙනස් කරලා
එයා මේ රූම් එකට කැමතියි කියලා කියන්න ඕන නම් මෙන්න මෙහෙමයි තමයි කියන්න ඕන. Okay, he likes this room. හරි මහත්තයා. ඔයාට මොන හරි වෙන ඕන නම් මේ බෙල් එක රින් කරන්න. All right mister. If you want anything ring this bell. මෙන්න යතුර. Here is the key. බොහොම ස්තුතියි. Thank you very much. ඒක නෙමෙයි අපිට කොකාකෝලා දෙකක් ගන්න පුළුවන්ද? By the way, can we have 2 cokes? දැන් ඔයාට කියන්න ඕනේ නම් කොකාකෝලා 3ක් ඕනේ කියලා ඒක කොහොමද කියන්නේ කියලා බලන්නකෝ. ඒක නෙමෙයි කොකාකෝලා 3ක් ගන්න පුළුවන්ද? By the way, can we have 3 cokes? විනාඩියක් ඉන්න. Wait a minute. බලන්න දැන් මේ සංවාද දිහා දැන් මේව බලන්න කොච්චර වටිනවද කියලා. ඔයා ඉඳලා ඉట్లా හරි හෝටලයකට ඔයා දුප්පත් වෙන්න පුළුවන්. දුප්පත් උනත් පොසත් උනත් ඉඳලා ඉట్లా හරි හෝටලයකට ගියොත් වෙඩින් ෆන්ක්ෂන් එකකට හරි අපි මොකද නවතින හදිසියක් වෙලා රෑ වෙලා කොහෙද යන්න විදියක් නැතුව මේ හෝටල් එකකට ගියා කියලා සාමාන්‍යයෙන් ගොඩාක් වෙලාවට මේ හෝටල් වල කතා කරන්නේ ඉංග්‍රීසි වලින්. ඉතින් ඒක නිසා මේවා හැම ගොඩාක් වැදගත් වලට. ඒක නිසා මේ මම එන වීඩියෝ සීරීස් එකක් නෑර හැම දෙයක්ම ඔයාලට ගොඩක්ම වැදගත් දේවල් තමයි පොඩ ඉගෙන ගන්න පුළුවන් විදිහට තමයි මම ගෙල්ලා තියෙන්නේ. ඉතින් බලන්නද මේ ඉගෙන ගත්ත පාඩම කොච්චර වැදගත්ද කියලා. ඔයා හෝටල් එකකට ගියොත් මේ වගේ දේවල් කතා කරලා ලස්සනට හසුරවන්න පුළුවන් භාෂාව. ඉතින් මම හිතනවා අද පාඩම ඔයාට ගොඩක් දුරට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අද පාඩම මෙතනින් නවත්තනවා. ඔයාට සුබ දවසක්.